Gulf Money Guide LK වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. මම මේ චැනලය ආරම්භ කළේ සරල හේතුවක් නිසාවෙනි. ගල්ෆ් රටවල සේවය කරන ශ්‍රී ලාංකික ගෘහ සේවිකාවන්ට සහ අනෙකුත් සේවකයින්ට ඔවුන්ගේ වැදගත් මුදල් ශ්‍රී ලංකාවට ආරක්ෂිතව හා නිවැරදිව යැවීම සඳහා අවශ්‍ය බැංකු දැනුම ලබා දීමයි. මම අවුරුදු 4ක කාලයක් කුවේට් හි මුදල් හුවමාරු සමාගමක සේවය කළෙමි. එම කාලය තුළ මම බලාගෙන සිටිය බොහෝ ශ්‍රී ලාංකිකයන්ට මුදල් යැවීමේ හා බැංකු සේවා භාවිතය පිළිබඳ මූලික දැනුමක් නොමැති බවය. බොහෝ දෙනාට මූලික වශයෙන් මුදල් යැවීමේ ගාස්තු, ප්‍රමාද හෝ රිස්ක් ගැන දැනුමක් නොතිබුණා. එය දැකීමෙන් පසු මම තීරණය කළා මේ දැනුම බෙදා ගන්න. ඔබටද නිවැරදි මාර්ගය තෝරා ගැනීම සඳහා ඔබේ මුදල් ආරක්ෂා කර ගැනීම උදව් වීමේ අරමුණින්. මෙම නාලිකාව උපකාර වනුයේ දැනටමත් ගල්ෆ් රටවල සේවය කරන ශ්‍රී ලාංකිකයන්ට එම රටවලට යාම සූදානම් කරමින් සිටින අයට ඔබ ගල්ෆ් රටකට යාමට සූදානම් වුණත් නැත්නම් දැනටමත් එහි සිටී නම් වලංගු සිවිල් හැඳුම්පත ලබා ගැනීමෙන් පසු ඔබේ සියලුම නිල කටයුතු ආරම්භ වන බව වැදගත් වේ. මෙම නාලිකාවේ මම ඔබට පියවරෙන් පියවර උගන්වන්නේ සිවිල් ID එක භාවිතා කරන ආකාරය, මුදල් ආරක්ෂිතව යැවීමේ ක්‍රම, සාමාන්‍යයෙන් සිදුවන වැරදිවලින් වළකින්නා ක්‍රම, මූලික බැංකු සේවා අවබෝධ කර ගැනීම සහ මූලික අරාබි භාෂාවද ඔබට බැංකුවක මුදල් හුවමාරුවක හෝ දිනපතා ජීවිතය තුළ සරලව කතා කිරීමට.